එතකොට අපි කියන්නේ පිළිකුල් පහක් ආදල් සමතපතියෙන් බැලුවා. විදර්ශනා වශයෙන් මෙසේ ප්‍රඥාදා නිමිති සිදුවන ක්‍රියාවලිය මොකද්ද? නාම ධර්මයක් හිත තුළ ඇති ඇති නැති නැති යම් තමයි. ඒ සිද්ධාන්තයේ අවධානයක් අපි යොමු නොකර නැත්නම් සිද්ධාන්තයේ අවධානය යොමු කළා. ඒ කියන්නේ සංඥාවේ ප්‍රතිපදිත ලෝම අපිගේ විචනාත කියන සියලුමතාවයක් අප දන්නේ නෙමෙයි. ඒවා පටවිලා දන්නේ නැහැ, ආකෝපා දන්නේ නැහැ, තීජෝ වායු කිසිකටත් කරකවලා කියලා දන්නේ නැහැ. කුණක ප්‍රතිපද කියලා දන්නේ නැහැ. පනම සංඥාවක්වත් එක්කත් පිළිබඳ වැට ගන්නෑ. ලොන්මාර ගුණන් බහනා කරනවා. මේක තමයි එකකට එක්කෙක් කියලා ගලවනා කරන්නේ කියන්නේ පිටුල සංඥාද සම්බන්ධ සිතිවිසාපියක් බලන තමයි. යම් කියන්නේ කෙනෙක් බලන්නේ ඔබේ සංඥාව ප්‍රමුඛ සිතිවිසාපියක් බලයන් තමයි. මේ සිතිවිලි බලයන් සිදුවන්නේ නැත්නම් සිතියන රූපය අපේ සිතට අරමුණු නොවන රූපාරම්මණයක් බවට පත් නොවන ධර්මයක් බවට පත් වෙනවා. ලෝමාරමණ කරමින් අපි ලෝමාලෝමන්ති කියලා භාවනා කරේ නැත්නම් ඊළඟ අපි ගන්න කේශාලෝම නැසන්නේ කියලා මේ කොට ආරගෙන යන සුණු කොටස් මේ අපතේ දාහ කොටස් මේ ආන්තේ දී කටලියා පොදී දෝය කොටස් අතරන මේ නිවන් ආදිවතුන් සම්මතනේ කරේද අර කලින් කියපු කෙස්තිය සංඥා විඥා ලෝකයන් සංඥා වුනේ ඔක්කොම ඒ විදිහට හැදීමක් සත්‍යයට වෙන්නේ ඒවත් තියෙනවද දන්නේ නැහැ. ඒක තියෙනවද දන්නේ නැහැ. ඒක තියෙනවද දන්නේ නැහැ. නිවැරදිව අවබෝධ කරගන්න ඕන කරලා භාවනා කරන්න. භාවනාවේ නිය කියන කරපොස්ත නැදනේ. උලික ඒ නිය කියලා කියන්නේ මේ කරන විදිහ අරති ලොම කියන සංඥා තමයි පිටතල සම්පූර්ණ නිර්වචනය. කියලා නිය කියනකොට ලොම කියලා නිය කියනකොට ඒවා අපට අරමුණක් වූයේ සමාජයේ පිටතෙන් ඒ පිළිබඳ නාම ධර්ම කලායන් සිදුවුවොත් සම්මයි. ඕනනම් භවනාව දෙකක් ලොම්ලක් නියක්ලා සම්මාත්නාරාගේ අරමුණ කරමින් භාවනා කරන විට සිදුවන්නේ සමාජයේ පිටතුල නාම සංගරාසය කලායන්. මේ අපහැදිලි අවබෝධයේ අත්‍යන්තයෙන්ම තියෙනවා. නාමස්කන්ධයන් බලයන් හැර මේ කිසිම ලොජිකල නියමයක් නිරාත සංස්කාරයක් නෙමෙයි. දැන් මේ උඩ මේ කියනවා කියන කරෙක්ට් එකක් ගොඩක් තියෙනවා තවත් බඩු තියෙනවා. මේ වරණපාදී ඔනේ පවතින අපට ඕන සංඥාවක් දාස්නික දීතුවේ නැත්නම් ඒකට කොහොමද අනුකූලතාවයක් හෝ පටහැනි ස්වරූපයක් අතර දක්වන්නේ ඒ කාර්ය පාදයේ නමුත් පාදයි. අපේ විදිහට සංඥාව ප්‍රතිනේ නැත්නම් ජීවයේ කිසිම බදයක් නැහැ. නාම කර්ම අතගේ සිතුල ඇති වෙන්නේ නැති නැති නාමතේ තමයි ඒ අරමුණ අපට අරමුණක් බවටපත් නැත්නම් ඒවා අපට අරමුණ වෙන්නේ. මෙන්න මේ සත්‍යය දැහැදිලිව නැතිව මේ රූපස්කන්ධයේ අරමුණින් අද භවනා කරගෙන රූපස්කන්ධයක් නිවීම මෙතන තියෙන්නේ නාමස්කන්ධයක් නිවීම හැදීම අතුලන්නට පුළුවන් සම්හාර යෝගාවක්. මොකද මේ රූපස්කන්ධයේ සිටියේ පවතිනාම සංඥාව කොට කරවත් වෙනවා. කරවත් වෙනවා නැත්නම් ඒ බක්මරය. මේක අපියට දැක්කල ගන්නට පුළුවන් නම් ඒලාගේ සමාගේ සිතට අවධානය යොමු කරලා ජීවිතා ලෝමානකාදී වැටෙන නිමිත කරා නිමිත කරා යන රූපස්කන්ධයේ මේ අවධානය යොමු කරන්නේ නාමස්කන්ධයේ. මොකද නාමරූප දෙකම එකම ධර්මයක් බව මේ සත්‍යය නිසා රූපස්කන්ධයේ අවධානය යොමු කියන අවශ්‍ය නොවන නිසා.
නාන දඥාන කේසා කේසා ලෝහා ලෝහා නකානක මේ කියන්නේ මේකට ඥානද කෙච්චියක නාම දන්නේ නැති කියල කියනකොට වක්කේ නාම දන්නේ නැති කියන්නේ මේ කියනකොට මේ කියන නාම දන්නේ නැති නේද දාස්තියි දාස්තියෙන් නම් නාම දන්න ඔක්කොම ඒවායි සම්ම කියනකොට මේ ඉදිරි ඉදිරි කියන යාමක එකිනෙකට ප්‍රතිස්ථාප කරගෙන ඇලෙන්නේ මේ කරන කරන බාරය බව ගන්න නාම ධර්මය ඇදීගෙන කියන උත්තරන මෙන්න මේ සත්‍යයේ දහවල අත්‍යතක යම් කෙනෙකුට භාවනා කරන්නට සලවන නම් මේ නාම ධර්මයෙන් පාපා දීකෙච්චේ කියන ආකාරයෙන් දෙපලක ගන්න තන සලවන එනිදී සම්පූර්ණ සංහාරයෝ ගන්න නාම රෝධයේ මාතකින් නිවන සම්පාදන්න සලවන සංහාරයෝ ගන්න රූප සම්දෙන් සම්පූර්ණ නිස්කේතලා ඉතින් රූප සම්දේ විරෝධයේ ඒකත් සිදේ වෙන සංඥාවක්.
නැත්නම් නිල වරලක් වෙන දෙත් කලවක් තියන අතර සුබයි සුබයි කියලා ගන්න. ඒකත් හිතේ තියෙන සංඥාවක්. නැත්නම් ඒ වගේ ඉරාක දෙවි වාය දහස්පතරක් වෙන්නේ කියන ඒකත් හිතේ තියෙන සංඥාවක්. සංඥාගේ සිට දුර ඇදී නැති වෙන කියන සංඥාවක් විතරයි මේ දෙත්. කියන අවබෝධයේ කර්ම කරමින් හිටකලා. ඒ කියන්නේ කියන සංඥාව උපුල උපුලා භාවනා කරලා කියන සංඥාව නිරුද්ධ කරන්නේ නිරුද්ධ කරන්නේ භාවනා කරලා. අපි මේ සංඥාව කියන්නේ මොනවද පැහැදිලි ගන්න සංඥාව කියන ඒ සංඥාව සම්බාර කරනවා කියන්නේ පැහැදිලි ගන්න නිරුද්ධ මේ විදිහට ඉතිනක කොටසක් අරගෙන ඒ සෑම කොටසක් කියන කෝණා උත්සන්නව ඉවත් කරමින් ඉවත් කරමින් ඊළඟට භාවනා කරනවා. මෙසේ සංඥා ඉවත් කරමින් ඉවත් කරමින් භාවනා කරන විට සමහර යෝගාසන භාවනා කරන බැව හිත ගලපියවා නිනස් කරනවා. මොකද අරමුණ ගන්නට නැති වෙන සංඥා නිරුද්ධ වෙනවා. විශේෂයෙන්ම සිතෙන්වත් යොමු සමාධියකට දෙනවා කියන්නේ අදටින් විදක් පිටාර විදිත දෙවන ඥාන කර්තේල කර්තන ආකාරයෙන් හිත ජීවම කර ඇති යෝගාවචනයන්ට පමණක් ඒ මහාට හෝ ජීවම කර ඇති යෝගාවචනයින්ද මේ විදිහට ඒ සංඥා වින්තරින් වින්තරින් භාවනා කරන දෙකක ගලපේවා මේ මාතරේ මොකද සංඥා ඉවත් කරාට පස්සේ විදක් පිටාර වැඩ ගන්න විත අක්‍රීය සංකේත පාදයක් අකර්මණීය සංකේත පාදයක් විත විඥාන සංනාදිය විපස්සනා සංනාදිය ඒ සංනාදී චේතන කරන්නේ පුළුවන් අපට උත්පන්න කරගන්න තියෙනවා මේ සංනාදිය කරන්නේ විපස්සනා සංනාදිය අනිත්‍යයෙන් දුක් ගන්න ආකාරයෙන් සම්මතයි කියලා ඒනම් වාක්‍යයෙන් දැනෙනවා පොත ගන්න පුළුවන් යම්කිසි කෙනෙකුට ඒ ජඟුරු සමාධිය වෙත දැක්කරනන්නේ නැති වෙනවා නම් ඒ ආකාරයෙන් සංඥාවල විකරණයක් භවනා කරලා අසු සමාධියේ සමාධියේ සබඳියනාවෝනේ ගැටි විතරේට ආදාස් සම්පූර්ණ විදක්තිලා සම්මා දිට්ඨිය සමාධියේ පිටතට දීප්තියකට සම්මා දිට්ඨිය කියන්නේ යහපත් දැක්ම නියමිතේ නියම ආකාරයෙන් දසහත්ත්තේ දසහත්ත්තේ ඇත්ත ඇතුමින් දැකෙන සම්මා දිට්ඨිය ඒක නිවාරණ මිත්‍ය සංසාරම එක්ක ආකාරයි. කායික සංසාරද සත්‍ය ආකාරයි. එතකොට ඒ සත්‍ය ධර්මයේ සත්‍ය ධර්මයක් වශයෙන් සම්හාලී කියලා කියන්නේ දැක්කාට පස්සේ මේ සමාධියේ රූප සංජේ කිරීම ප්‍රඥාව මාර්ග සංඥාව සක්කල වෙනවා. ඒක මොකද ඒක ජීවිතයක හැදෙනවා නෑ මේ සංඥාව බලවදව අභාෂා කරන්නේ. මෙන්න මේ දේ තමයි හැදීමක් අවබෝධ අවබෝධය ප්‍රතිමාන අපි මෙතෙක් කල්ේ මංගලයේ ප්‍රතිපත්තිය ඒකත් ලොන්දාසේ නියය දාත්තකින් දාත්තය සාමිනිය නම් නිකානිය වස්තුවේ හදවත් නිමානි නම් දාගෙන කතා කරලා ඉතේ නිමාද පතුලිය ජීවිතින් අඥා අපි ඔලේ වාට මේ නිකත් සම්දතුලේ කිසිම කන්‍යාවක් නැත අප දෙවිසිත පුරාදීන නිපදී තැන්වීම සිතුනි මාත්‍යා කිනා මේ කිසිම ධනකාරයක් නැත මේ සිතේ දවුන
ඇතිවෙන පවතින නැතිවෙන ධර්මයන අනිත්‍යක් නොවේ කියන අවබෝධයේ ඇතිවෙන්නේ දෙවියන්ගේ ප්‍රයෝජන පාවිච්චි මෙන්න මේ ආකාරයෙන් කටයුතු කියන දෙයක් නම් මොළේ තමයි කෙනෙකුට කියනවා චිත්ත ශූන්‍යතාවය ස්පර්ශයකට පත් කරගන්නට ඒ මානගෙන නැතන ජීවන බව අත්දැකීම. ඒකත් ප්‍රය මාමේ දස්වාමී ඇතුළේ දස්නා භාවනාවල මේ සිතුපානා දස්නා නම්න ආකාරයෙන් ඒවා විශේෂ අධ්‍යයන අධ්‍යයන ප්‍රශ්න කලින් බලයි ඉඳී. මේ සෑම කොටසක්ම එකිනෙකට එකිනෙක සෑම ලෝකාන්තයේ සම්ප්‍රේණ කාර්යය. ඊට පස්සේ මේ කිනක කොටස ගැනීම කෙනෙක් නාම රූප ගන්න දෙකක් අතරින් ආවෝද කරගෙන ඉන්නේ. ඒ නාම රූප ගැන කියන්නේ තුනක් තියෙන කාර්යයක් පිටපත් ගන්න පුළුවන් වෙනවා. ඒකත් පස්සේ මේ රූප සංකේතයේ තියෙන ධාතු කොටස් අතර ඵලකින්න ඒ නිවේකාලෝම ආදී ප්‍රතිපත්ති පදවි දහසක් තියෙනවා. පස්වගේ පදස්තර ආපෝදාක් වශයෙන් බලන ඊට පස්සේ තරමේ කියන දීගෝ තමයි බාහිරහතක පරබාහනය වෙනකොට ඒ තාත් මතර හතර පැත්තට සිදින් වෙන කියන කෙනෙක්ට තෝරන ආකාරයක් ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි ඇදෙලක්. ඊට පස්සේ මේ ඉතිනික පොතක් පොතක් අරගෙන සමාජ ගැටුමන ආකාරයෙන් සෑම දුකන දාන වලට බෙද බෙදා බෙදා දාගෙන තුනේ සහ අවසාන වශයෙන් දුරු පොතක් සංදේශයට ගෙන දාස් අතරට බෙදා ගැනීමට තෝරන ආකාරයක් ඉස්සත් කරනවා. ඒකත් මේ කියන ආකාරයෙන් විදර්ශනාවට නඳන්නට උත්සාහ කරනවා.
ഭാവനാവ് ഇതിനെ സംബന്ധിക്കാൻ